ඔයගොල්ලෝ MMA wrestling කරනවා නම් මේක අනිවාර්ය දැනගන්න යුතුයි. මේක මං ඉගෙන ගත්තේ රෙස්ලිං මගේ රෙස්ලිං කෝච් සමන් මාස්ටර් ගාව. එයා ලංකාවේ ඉන්න බෙස්ට් කෝච් කෙනෙක්. ඔයගොල්ලෝ බේසික් ටේක් ඩවුන් කරන්න යනවා නම් ෆෙස්ට් පොසිෂන් එකේ මේකෙන්. මේක තමයි ෆන්ඩමෙන්ටල් එක පටන් ගන්නේ. මෙතනින් ෆෙස්ට් එක ඊල් එක. මේකෙන් heel, toe, knee, next step. Next step තියෙනකොට මගේ හිප්, ෂෝල්ඩර්, ඊට පස්සේ knee line එක එක ලයින් එකේ ඉන්නේ, මේ ඉන්නේ. මේ ඉන්නේ. ඊට පස්සේ ස්ටෑන්ඩ් අප් එක. මේක තමයි ෆෙස්ට් එකෙන් පටන් ගන්නේ. සෙකන්ඩ් මෙතන හිටියා ඒකම ඔයගොල්ලෝ ඒක පුරුදු වුණාන් පස්සේ මෙතන same thing. Level change, heel, toe, knee, next step. මේ කරන්නේ. ආය වේගෙන් කරනවා නම් මෙතන හිටියා ෆයිටිං මෙතන heel, toe, sorry, heel, toe, knee, next step. ඔයගොල්ලෝ ස්ට්‍රයිකින් කරනවා නම් මේක තමයි. ඔයගොල්ලෝ ඕන ස්ට්‍රයිකින් එකක යනවා. ඔයගොල්ලෝ knee එක තියලා යන්න පුළුවන්. මේකෙන් ගොඩක් knee තියන්නේ. ඒත් ඉගෙන ගන්න අනිවාර්යෙන් knee එක තියලා පුරුදු වෙන්න. මෙහෙම කරා නම් ඔයගොල්ලන්ට අනිත් එක නම් ගොඩක් ඉසි. ගොඩක් ස්තුතියි.